සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකෙන් එන තවත් අලුත් content එකක් එක්ක මගේ යාළුවා හැමෝම අපි හැමෝම කැමති අන්තර්ජාලය හරහා මුදල් උපයන්න. ඒකත් මහා ලොකු දේවල් නොකර පොඩි ගාණක් හරි උපයා ගන්න කැමති. ඊට අමතරව ගත්තොත් එහෙම ගොඩක් අය කැමති ඉන්වෙස්ට් නොකර ආයෝජනය නොකර මුදල් උපයන්න. අද මේ වීඩියෝ මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට Google Translate කරලා මුදල් උපයන්න කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් ඔයාගාව ස්මාර්ට්ෆෝන් එකක්, ඩෙස්ක්ටොප් එකක්, ලැප්ටොප් එකක් මේ මොන ඩිවයිස් එකක තිබ්බත් ඔයාලට මේක ස්ටාර්ට් කරන්න පුළුවන්. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝෙන් කතා කරමු මොකද්ද මේ ප්ලැට්ෆෝම් එක, කොහොමද මේකෙන් Google Translate කරලා මුදල් උපයන්නේ සහ මේක කොයි වගේ දේවල් කළාද මුදල් උපයන්න තියෙන්නේ කියලා මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු. තාමත් අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපේ YouTube channel එකෙන් අපි කතා කරන්නේ තාක්ෂණික වීඩියෝ සහ e-money content. ඔයාලට පුළුවන් channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් වීඩියෝ like එකක් දාන්න, වීඩියෝ සම්බන්ධව ඔයාලට තියෙන idea එක අනිවාර්යයෙන්ම comment එකක් දාන්න තමතක කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝෙන් කතා කරමු Google Translate කරලා කොහොමද මුදල් උපයන්නේ කියලා. හරියාලේ මේ platform එකට join වෙන්න ඕනේ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලා link එක description එකේ තියෙන link එක click කරන්න. එතකොට ඔයාලගේ browser එකක් open වෙලා මේ website එකට යයි. ඉතින් දැන් මම ඔයාලට මේක කියලා දෙන්නෙත් phone එකෙන් ගොඩක් අය ළඟ phone එකක් තියෙන නිසා. ඉතින් ඒකින්ද phone එක හොඳටම ප්‍රයෝජනවත් මෙන්න මේ දේ කරන්න. ඉතින් අපි දැන් ගිහින් බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඊට අමතරව පුංචිම දෙයක් කියන්නම්. ඔයාත් කැමති නම් ලංකාවේ platform එක කරා මුදල් උපයන්න, ඒකත් කිසිම ආයෝජනයක් නොකර මුදල් උපයන්න මම මේ සම්බන්ධව කරපු content එකට දාලා link එක description area එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් අන්න ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝෙන් කතා කරා ලංකාවේ platform එකකින් කොහොමද මුදල් උපයන්නේ සහ මේ හොයන මුදල ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්නේ කොහොමද කියලා අන්න ඒ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් ඔයාලට පුළුවන් අන්න ඒ වීඩියෝ එක බලන්න. දැන් අපි බලමු මොකද්ද මේ Google Translate කරන platform එක කියලා. හරි යාළුවනේ, මම link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මේ site එකට link එක click කරගත්තාම ඔයාලව එක් කරගෙන එනවා. මෙතන දැන් මම ෆෝන් එකෙන් කියලා දෙන්නේ ගොඩක් අය ළඟ ෆෝන් එක තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඉතින් ඔයාගාව ඩෙස්ක්ටොප් එකක් හෝ ලැප්ටොප් එකක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ස්ටෙප් ටිකමයි තියෙන්නේ. බහුතරයක් හිතන් ඉන්නවනේ මේ ෆෝන් එකෙන් මේවා කරන්න අමාරුයි කියලා. ඉතින් ඒකින් තමයි මම මෙතන ඩිවයිස් එක විදියට ෆෝන් එක සිලෙක්ට් කරගත්තේ. මෙතන දැන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේ සයිට් එක අපිට බලා ගන්න පුළුවන්. මෙතන අපිට බලා ගන්න පුළුවන් මේකේ දැනට ප්‍රොජෙක්ට් කම්ප්ලීටඩ් තියෙනවා 3,72,538ක්. ඉතින් මෙන්න මේ වගේ මේ සයිට් එක ගැන අපිට ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. මේක ෆ්‍රීලාන්සින් සයිට් එකක්. හරි, මෙන්න මේ මෙතන ඉරි කැලේ තුනක් තියෙනවානේ. මෙන්න මේක ක්ලික් කරගන්න. ඊට පස්සේ තියෙනවා home, services, jobs. ඊට පස්සේ මෙන්න මෙතන categories and login sign up කියලා options දෙකක් තියෙනවා. දැන් අපි account එකක් ඉස්සරෝමනේ මේක හදාගන්නේ. ඒකෙන් ඉඳලා sign up කියන එක ක්ලික් කරගන්න. sign up කියන එක ක්ලික් කරාම මෙතන ඔයාගේ දැනට ඔයා use කරන email address එකක් දීලා continue ක්ලික් කරගන්න. මම මේ විදිහට දැන් මම Google account එක select කරගන්නවා. ඔයාලට කැමති නම් email එක දෙන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙහෙම Google account එක select කරා මෙතන continue කියන එක click කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට දැන් අපිට මෙන්න මෙතන continue කියන එක click කරගන්න. ඊට පස්සේ username එක අහනවා. මෙතනින් අපිට පුළුවන් ඔයාගේ username එක ලබා දෙන්න. හරි. මෙන්න විදිහට username එක ලබා දීලා sign up කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙතන අහනවා ඔයා මොකටද මේකේ එන්නේ කියලා. ඉතින් අපි මේකට එන්නේ වැඩක් කරන්නනේ. ඒකින්ද අපි මෙන්න මේකේ work කියන එක තමයි ක්ලික් කරගන්න ඕනේ. මොකද අපි මේක එන්නේ වැඩක් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම boost your profile කියන තැනට පොඩ්ඩක් යටින් තියෙනවා get started කියලා option එක. මේක ක්ලික් කරගන්න. මේකට අපි යද්දිම අපිට මේකේ ඩොලර්ස් එකකට ආසන්න ප්‍රමාණයක් මේ සයිට් එකෙන්ම ලබා දෙනවා. ඉතින් මම ඒක ඉස්සරහට කතා කරන්නම්. මෙතන තියෙනවා 10 point කියලා. එන්න මෙතන ඔයාලගේ profile එකට අදාළ avatar කෙනෙක් හෝ picture එකක් ඇතුළත් කරගන්න පුළුවන්. මෙතනින් මම මෙන්න මේ upload image කියන එක ක්ලික් කරගන්නවා. හරියන්නේ මෙතනින් ඔයාලා avatar එකක් හෝ ඔයාලගේ picture එකක් add කරගන්න. මෙතනින් මම නිකම් profile picture එකක් add කරා. ඊට පස්සේ මෙන්න මේ continue කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරාම මෙතන අපිට බලා ගන්න පුළුවන්. මෙතන answer එකක් අහනවා. මෙන්න මෙහෙම මෙතන මෙන්න මේ select answer කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් අපේ රට country එක වගේ දෙයක් තමයි select කරගන්න තියෙන්නේ. මම මෙන්න මෙහෙම Sri Lanka කියලා select කරගන්නවා. හරි, මෙන්න මෙහෙම Sri Lanka කියලා select කරගන්නවා. මෙතන අපි මේ අපේ profile එක complete කරන්න මෙතන අපේ points ගන්න වැඩි වෙනවා. continue කියන එක click කරගන්නවා. ඉස්සෙල්ලා points 10යි තිබ්බේ. ඔන්න දැන් points 20ක් වුණා. දැන් මෙතන අපි male ද female ද අහනවා.
ඔන්න දැන් මෙතන පොයින්ට්ස් 30ක් වගේ වෙයි බලමු අපි. ඔව් පොයින්ට්ස් 30ක් වුණා. ඊට පස්සේ වගේ බර්ත්ඩේ එක අහනවා. මෙන්න මෙහෙම වගේ බර්ත්ඩේ එක සිලෙක්ට් කරගන්න මෙතනින්. ඊට පස්සේ ඒකත් කන්ටිනියු කරගන්න ඔයාගේ ලැන්ග්වේජ් එක අහනවා. අපි බලමු මෙතන සිංහල තියෙයිද කියලා. අපි බලමු සිංහල තියෙයිද කියලා. සිංහල නෑ මේකේ සයිට් එකේ සිංහල නෑ. ඒකින්ද අපි මෙතන ඉංග්ලිෂ් තමයි සිලෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලා ඉංග්ලිෂ් සිලෙක්ට් කරගන්න මේකේ සිංහල නෑ. ඊට පස්සේ එතනත් කන්ටිනියු කියන එක ක්ලික් කරගන්න. මේ අපි කරන හැම දෙයකටම අදාළ පොයින්ට්ස් අපිට ඇඩ් වෙනවා. මෙතනින් ඔයාලා බලා ගන්න මේ පොයින්ට්ස් අපිට ඩොලර්ස් විදිහට තමයි මේ සයිට් එකට ලොග් වෙද්දිමත් හම්බෙන්නේ. ඊට පස්සේ මෙතනින් අපේ এডুকেෂන් එක ගැන තමයි අහන්නේ. මෙතනින් ඔයාලට පුළුවන් මේක නම් එච්චරම ප්‍රශ්නයක් නෑ. මෙතනින් ඔයාලා කැමති එකක් දෙන්න. මම මෙතනින් ඩිග්‍රී කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ කන්ටිනියු කියන එක ක්ලික් කරගන්නවා. මේ වගේ දේවල් අහන්නේ. මේ අපි දැන් යන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට මේ සයිට් එකේ වැඩ කරන්න. එතකොට අපිට තියෙන අත්දැකීම් අපි කොයි වගේ දේවල්ද කරන්න කියලා මේ සයිට් එකට අදාළයි. මොකද අපිට ප්‍රොජෙක්ට් එකක් දෙන්නනේ මේ සයිට් එකේ අපි වැඩ කරන්නේ. කවුරු හරි ප්‍රොජෙක්ට් එකක් දෙද්දි අපේ ඩීටේල්ස් ඒගොල්ලෝ බලනවා. ඒකින්ද ඔයාලා මෙතන සාමාන්‍යයෙන් ඔයාලට අත්දැකීම් තියෙන විදිහට මේකේ ප්‍රොෆයිල් එක හදාගන්න. ඊට පස්සේ මෙතන ෆ්‍රීලාන්සින් ගැන තමයි මෙතනත් අහන්නේ. ඔයාලට කොච්චර එක්ස්පීරියන්ස් එකක් තියෙනවද කියලා අහන්නේ. මෙතන නෝ එක්ස්පීරියන්ස් කියන එක දෙන්න එපා. සාමාන්‍යයෙන් අවුරුදු 3ක් වගේ අන්න ඒ වගේ දීලා කන්ටිනියු කියන එක ක්ලික් කරගන්න. ඔයාගේ ස්කිල් එක අහනවා. මෙතනින් ඔයාට අදාළ ඔයාට මොකක් හරි ස්කිල් එකක් තියෙනවා නම් ඒක ක්ලික් කරගන්න. ඉතින් මෙතන ස්කිල් එකක් නැති කෙනෙක්ට උනත් මම නම් කියන්නේ ඔයාට පුළුවන් නම් ෆොටෝෂොප් පුළුවන්. ඊට පස්සේ ඔයාට ඇනිමේෂන් හදන්න පුළුවන්. මෙතන මේ තියෙනවානේ වීඩියෝ එඩිටිං, ග්‍රැෆික් ඩිසයිනින්. ඔයාගේ ඔයා පොඩ්ඩක් හරි දක්ෂ දෙයක් ඇතිනේ. අන්න ඒ වගේ දෙයක් මෙතෙන්ට සිලෙක්ට් කරගන්න. දැන් මෙතනින් මම සිලෙක්ට් කරගන්නවා Adobe Photoshop. මෙන්න මේ වගේ Adobe Photoshop බිගිනර් කියන ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම තවත් ස්කිල් ගොඩක් වඩ පුළුවන් නම් දාගන්න. මොකද ස්කිල් දාන තරමට අපිට සාමාන්‍යයෙන් මේක වැඩ ටික කරගෙන යන්න ලේසි. ඊට පස්සේ ඔයාලට Lightroom වගේ පුළුවන් නම් ඒකත් ඔයාලා දාගන්න. විතර මම Lightroom ඊට පස්සේ ඇල්ගොරිතම් මෙන්න මේ වගේ දේවල් මම මෙතන දැන් දාගන්නවා. ඊට පස්සේ මේකේ ස්කිල්ස් ගොඩක් තියෙනවා. මේ ඔයාලට බ්ලොග් වගේ ලියන්න පුළුවන් නම් වීඩියෝ එඩිටිං, කන්ටෙන්ට් ක්‍රියේටිං ඔයාගේ පුළුවන් නම්. මොකද මේක අපිට දැන් වැඩ එන්නේ මෙන්න මේ වගේ දේවල් වලට සම්බන්ධව. ඒකින්ද ඔයාලා මේ මෙතන දෙද්දි ඒ වගේ දේවල් දෙන්න මම පැහැදිලිව ඉස්සරහට පෙන්නන්නම්. මෙතන මම ටිකක් ඉක්මනට ස්කිල් ටික සිලෙක්ට් කරගන්නම්. හරි. මෙන්න මෙහෙම මම බෑග්ග්‍රවුන්ඩ් රිමූව්. ඒවා ලේසිනේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන එක ඕනෙක කෙනෙක්ට කරන්න පුළුවන්. ඒකින්ද ඔය පහසු දේවල් ටික සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ කන්ටිනියු කියන ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ අපෙන් අහනවා ඔයාගේ හොබි එක. එතන හොබි එක විදිහට ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ හොබි එක දෙන්න. මෙතන ඔයාලා කැමති හොබි එකක් දෙන්න. මම මෙතනින් දැනට දෙනවා ආර්ට්. මට චිත්‍ර අඳින්න නම් බෑ. ඒ වුණාට මම ආර්ට් කියලා දුන්නා. හරි. ඊට පස්සේ මෙතන next කියන එක ක්ලික් කරගන්න. congratulations කියලා දාලා තියෙනවා. එතන දැන් අපිට තියෙන්නේ මේකේ වැඩ ටික කරගන්න. හරියන account එකක් හදාගෙන මෙන්න මේ freelancing කියන එක ක්ලික් කරගන්න. මේක ක්ලික් කරාම මෙන්න මෙතනින් ඔයාලට නිකන් කොටුවක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ කොටුව ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන මෙන්න මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපිට තියෙන කැටගරි ටික. මෙතන ඔයාලා මෙන්න මේ කැටගරි කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන මේක දිහා පල්ලෙහාට ආපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලා හොඳට බලන්න graphic design තියෙනවා. ඊට පස්සේ cryptocurrency ගැන තියෙනවා. video animations ගැන තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන translate and language කියලා එකක් තියෙනවා. මෙන්න මේ translate and language කියන එක ඔයාලා ක්ලික් කරගන්න. හරියන්නේ අන්නේ විදිහට ඔයාලා language කියන එක select කරගෙන එතනින් category එක විදිහට මෙතන මෙන්න මෙහෙම options දෙකක් එනවා. මෙතනින් අපි දැන් මේක වැඩ කරන්නනේ අවිලා ඉන්නේ. ඒකින්ද මෙන්න මේ work කියන එක ක්ලික් කරගන්න. work කියන එක ක්ලික් කරගත්තාම එතනින් ඔයාලට ඇවිල්ලා ඇති website softwares මෙන්න මේ වගේ projects ගොඩක් ඇවිල්ලා ඇති. මෙතනිනුත් අපි දැන් මෙතන අපිට පෙන්වන්නේ projects ගොඩක්නේ. ඉතින් ඒකින්ද මෙතන ඔයාලා මෙන්න මේ ටිකක් එහා පැත්තට ගිහලා මෙන්න මේ translate language කියන එක select කරන්න. මෙතන projects 12ක් තියෙනවා අද දවසට ඇවිල්ලා. මෙන්න මේ විතර අපිට බලා ගන්න පුළුවන්. හරි මෙන්න මෙහෙම දැන් මෙතන මේ projects වලට ගෙවන ගාණ බලා ගන්න පුළුවන්. $500යි 17 අතර ප්‍රමාණයක්, $100ත් 500ත් අතර ප්‍රමාණයක්, $500ත් 17 අතර, $25ත් 100ත් අතර, $5ත් 25ත් අතර මෙන්න මේ වගේ ගෙවනවා. දැන් මෙතන නම් ලොකු ගාණක් ගෙවනවා. සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ලක්ෂයකට වඩා ගෙවනවා. මෙන්න මේක නම් මෙතන මෙන්න මේ පළවෙනි එකට මේකෙත් ලක්ෂයකට වඩා ගෙවනවා. මෙතන ගත්තොත් එහෙම $100ක් කියන්නේ අසන්න වශයෙන් රුපියල් 30000කට වඩා ගෙවනවා මේ ප්‍රොජෙක්ට් එකට. මෙතන නම් $25ක් කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඔයාලට එතනත් සැලකිලිමත් යුතු ගාණක් ගෙවනවා. දැන් අපි බලමු කොහොමද මේකේ වැඩ කරන්න කියලා. මෙතන $5ක් ගෙවනවා.
දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක කරන්න තියෙන්නේ කියලා. මෙතන මෙන්න මේ $25ක් දාලා දෙනවා. මෙතන මේගොල්ලෝ දාලා දෙනවා බ්ලොග් එකක් තියෙනවලු බ්ලොග් පෝස්ට් එකක්. මේක ඉංග්‍රීසි to ස්පේන්. ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් දීලා තියෙන එක ස්පේන් වලට ට්‍රාන්ස්ලේට් කරන්න කියලා තමයි තියෙන්නේ. මම මෙන්න මේ ප්‍රොජෙක්ට් එක ක්ලික් කරගන්නවා. මේක ක්ලික් කරගත්තාම මෙතන අපිට බලන්න පුළුවන් මේ ප්‍රොජෙක්ට් එකට අදාළ ඩීටේල්ස් ටික. මෙතන බලන්න පුළුවන් මෙන්න මෙහෙම ඩීටේල්ස් ටික. දැන් ප්‍රොජෙක්ට් එක ඔන්න බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම දීලා තියෙනවලු. මෙතන පේජ් 50ක් තියෙනවලු. මෙන්න මේ පේජ් 50 අපිට ට්‍රාන්ස්ලේට් කරන්න තමයි තියෙන්නේ. මෙන්න මෙහෙම මේ ප්‍රොජෙක්ට් මෙන්න මෙතන ලින්ක් එකක් දීලා තියෙනවා. මේ ලින්ක් එක ක්ලික් කරගන්න මෙතන අපිට දාලා තියෙනවා මේ ප්‍රොජෙක්ට් එක ගැන ඩීටේල්ස් ටික. මෙතන දැන් අපි මේ ප්‍රොජෙක්ට් එක කරලා, ඒ කියන්නේ මේක ට්‍රාන්ස්ලේට් කරලා ඔයාලට මේක යවන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. දැන් මෙතන දාලා තියෙනවානේ. මෙන්න මේක කරන්න තියෙන්නේ ඉංග්‍රීසි and ස්පේන් වල. එතකොට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේක මෙහෙම කොපි කරගන්න මේ ප්‍රොජෙක්ට් එක. මෙන්න මෙහෙම කොපි කරගන්න. මේක අදාළ තැනට විතරක් කොපි කරගන්න. නැත්නම් ඔක්කොම කොපි වෙනවා ෆෝන් එකෙන් කරන්න ගියොත් එහෙම මෙහෙම කොපි කරගන්න. කොපි කරගෙන ඔයාලා කෙලින්ම ඔයාගේ ෆෝන් එකේ නම් Google Translate open කරගන්න. මෙන්න ඉතින් Google Translate එකට යන්න. ගිහිල්ලා මෙතන English select කරගන්න. මෙතන තමයි English select කරගන්නවා. මෙතන ස්පාන්නේ. එතකොට මේ මාලේ අදාළ රටට අදාළ ලැන්ග්වේජ් එක select කරගන්න. ඊට පස්සේ මෙතනින් අපි අර copy කරපු එක paste කරන්න. paste කරාම මෙන්න මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. මේ ඔන්න දැන් අපි එක ඒ අදාළ ලැන්ග්වේජ් එකෙන් කරලා තියෙන්නේ. දැන් මේක නැවතත් කොපි කරගන්න. මෙහෙම නැත්තම් මෙතන මෙන්න කොපි අයිකන් එක ක්ලික් කරගන්න. නැවතත් අර සයිට් එකට යන්න. මෙන්න මේ විදිහට සයිට් එකට යන්න. ගිහිල්ලා මෙතන අපිට බලා ගන්න පුළුවන් දැන් අපි අරගත්ත ජොබ් එක. හරියන්නේ මෙන්න මේ ලින්ක් එක ක්ලික් කරාම ඔයාලට මෙතන ඩොකියුමන්ට් එක තියෙයි. මේ ඩොකියුමන්ට් එක සමහර වගේ ඕපන් වුනේ නැත්නම් එහෙම ඒ ජොබ් එක දැන්ට කරන්න ඕනේ ප්‍රමාණය කරලා ඉවරයි. ඒ කියන්නේ මේ ජොබ් එක දැන් අපි හිතමු 20කට තමයි දීලා තියෙන්නේ කියලා. එතකොට මේ 20 කරලා ඉවර නිසා තමයි ඒක ඕපන් වෙන්නේ නැත්තේ. ඉතින් මෙන්න විදිහට ඔයාලට අදාළ ජොබ් එක කරලා යවන්න තියෙන්නේ. මෙතන දැන් අපිට බලන්න පුළුවන් ප්ලේස් කියලා ඔප්ෂන් එකක් තියෙනවානේ. මෙතනදී අපෙන් අහනවා මේ ජොබ් එක අපිට කොච්චර කාලයක් ඇතුළත කරලා දෙන්න පුළුවන්ද කියලා අහන්නේ. මෙතනද අපිට දෙන්න පුළුවන් ඔයා මේකට කොච්චර ගාණක් ගන්නවද, මෙතන අඩු ගාණක් දෙන්න $10ක් වගේ දෙන්න, කවදාටත් මේක කම්ප්ලීට් කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ටයිම් එක සිලෙක්ට් කරගන්න කම්ප්ලීට් කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ප්ලේස් කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඕකේ කියන එක ක්ලික් කරගන්න. ඒක කරගෙන මෙන්න මේ ජොබ් එක ඔයාලා යවන්න. ඊට පස්සේ ඔයාලට දුන්න ටයිම් එක ඇතුළත ඔයාලා මෙන්න මේ ජොබ් එක මෙන්න මෙතෙන්ට දීලා මෙන්න මේ මැසේජ් කියන තැනට දීලා ඔයාලා මේ කරපු ජොබ් එක එයාලට යවන්න ඕනේ. ඊට පස්සේ ඒකට අදාළ පේමන්ට් එක ඔයාලට ගන්න පුළුවන්. මෙතන US ඩොලර්ස් විදිහට තමයි ඔයාලට මේ පේමන්ට් එක ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. හරි මෙන්න විදිහට ඔයාලට පුළුවන් මේක ප්‍රොජෙක්ට් එකක් කරලා ඉක්මනට මුදල් උපයන්න. ඉක්මනට කියන්නේ මේක ගොඩක් අමාරුත් නෑ, ලේසි විතර ගන්නටත් එපා. මොකද මේ වගේ සයිට් වල ලංකාවේ විතරක් නෙමෙයි ගොඩක් අය වැඩ කරනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි මෙතන වීඩියෝ and animation, graphic design, digital marketing ගොඩක් ඒවා තියෙනවා. අද කතා කරේ මෙන්න මේ අපිට මේ translating option එක ගැන. ඊට පස්සේ මෙතන my wallet කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා අපිට my wallet කියලා option එකක් තවත්. මෙතනින් අපේ balance එක බලා ගන්න පුළුවන්. මෙතන අපිට USDT ඩොලර්ස් විතර ගත්ත හැකි, BTC විතර ගත්ත හැකි, Ethereum විතර ගත්ත හැකි, තව coins ගොඩක් විතර අපේ LTC Litecoin එක විතර withdrawal එක ලබා ගන්න පුළුවන්. එතන USDT TRC20 විදිහටත් ලබා ගන්න පුළුවන්. මෙතන තියෙනවා මෙන්න මෙහෙම withdrawal කියලා option එකක්. ඊට පස්සේ පුළුවන් Binance එකේ ඔයාගේ minimum මෙතන USDT 20ක් Binance එකේ තියෙන wallet address එක මෙතෙන්ට paste කරලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාගේ amount එක, මෙතන wallet address එක amount එක. ඊට පස්සේ මෙතන අපි යවන්නේ මොනවද USDT TRC20 address එකට select කරා මෙතන withdrawal කියන option එක click කරගන්න. ඒ විතරක් නෙවෙයි PayPal ගොඩක් options තියෙනවා. මම නම් ගොඩක් recommend කරන්නේ Binance එකෙන් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද Binance ලංකාවට support කරනවා. ඒ විතරක් නෙමෙයි PayPal වගේ කිසිම issue එකක් නැතුව අපිට පුළුවන් පහසුවෙන් අපේ payment එක ලබා ගන්න. ඉතින් මගේ දැන් මෙතන balance එක 0යි තියෙන්නේ. මොකද මම දැන් ඔයාලත් එක්ක මෙතන account එක හදලා මේක වැඩ ටික කරවන හැටි පෙන්වන නිසා. ඉතින් යාළුවනේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් නොතේරෙන තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඔයාලට කියලා දෙන්නම්. එහෙම නැත්නම් මම තව next video එකකින් ඔයාලගේ ප්‍රශ්න දෙකට විසඳුමක් එක්ක වීඩියෝ එකක් අරගෙන එන්නම්.
හරියාලුනේ අද කන්ටෙන්ට් එක ගැනවට මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් ඔයා මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එක ලයික් කරන්න. ඔයාට වීඩියෝ සම්බන්ධව තියෙන ගැටලු, අදහස්, යෝජනා හැමදේම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ හා සමානව platform දන්නවා නම් අනිවාර්යෙන් platform එකේ name එක කමෙන්ට් එකක් දාන්න. ඉදිරි වීඩියෝස් වලින් අපිට උලන් යන්න මේ platform ගැනත් කතා කරන්න. ඉතින් channel එකට අලුත් ඇයට පුළුවන් channel එකේ වටිනාකමක් තියෙනවා කියලා හිතනවනේ channel එක subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ටත් වැදගත් කියලා හිතනවා නම් ඔයාගේ අනිකුත් social media platform වල ඉන්න යාළුවන්ට මේ content එක share කරන්නත් ඔයාලට අනිවාර්යෙන්ම පුළුවන්. ඉතින් මේ වගේම useful educational තාක්ෂණික content එකකින් හැම එකක් I'll be free one day from society's restraints, money, clout, and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in a time where disease is on every screen. I won't let them fester me. I know most are festering. Negativity is a plague.